මිනසන් කොනිචවා. අද අපි ස්පෝකන් ජැපනීස් for beginners තුලින් ඔබ වෙත ගෙන එන්නේ lesson 1 ජපන් පන්ති කාමරය සඳහා අත්‍යවශ්‍ය වන ජපන් වාක්‍ය සහ වාක්‍ය ඛණ්ඩ යන පාඩමේ දෙවැනි කොටස. පළවෙනි වාක්‍ය CD එකට සමන් දෙමු. CDを聞きましょう. CD を聞きましょう. දෙවැනි වාක්‍ය CD එක හොඳින් ඇහෙනවද? CD がちゃんと聞こえますか? CD がちゃんと聞こえますか? තුන ඔව් ඇහෙනවා. はい、聞こえます。はい、聞こえます。හතර නැහැ ඇහෙන්නේ නැහැ. いいえ、聞こえません。いいえ、聞こえません。පහ මේ පින්තූරය දෙස බලන්න. この絵を見てください。この絵を見てください。හය හැමෝටම පේනවද? みんな見えますか? みんな見えますか? හත්වෙනි එක මොනවද ඔබට පේන්නේ? 何が見えますか? 何が見えますか? 8මෙයට ජපන් භාෂාවෙන් කියන්නේ කුමක්ද? これは日本語で何と言いますか? これは日本語で何と言いますか? 9වෙලාව විනාඩි 5ක් දෙනවා. 時間は5分投げます。時間は5分投げます。දහවෙනි වාක්‍ය තව විනාඩියක් විතරයි තියෙන්නේ. あと1分しかありません。あと1分しかありません。11වෙලාව ඉවරයි. 時間になりました。時間になりました。12වෙනි වාක්‍ය කරුණාකර හඬ නගා කතා කරන්න. 大きな声で話してください。大きな声で話してください。13කරුණාකර නැවත වතාවක් කියන්න. もう一度言ってください。もう一度言ってください。14ඔබේ නම ප්‍රශ්න පත්‍රයේ ලියන්න. 問題用紙に名前を書きなさい。問題用紙に名前を書きなさい。15වෙනත් ප්‍රශ්න තිබේද? 他に質問はありませんか? 他に質問はありませんか? 16 26වෙනි පිටුව පෙරලන්න. 26ページを開きなさい。26ページを開きなさい。17පොත් වසන්න. 本を閉じなさい。本を閉じなさい。18පොත් අස් කරන්න.
本を片付けなさい。本を片付けなさい。දහනමය මේසය පිරිසිදු කරන්න. 机をきれいにしなさい。机をきれいにしなさい。විසිවැනි වගන්තිය අදට මෙතනින් ඉවරයි. 今日はこれで終わりです。今日はこれで終わりです。